දැන් මේ ගෙවාගෙන යන්නේ අවදානම් සහගත ඒ වගේම පරිස්සමට ලිහා ගන්න ඕන ප්‍රශ්නයක් තියෙන කාලයක්. ඒ නිසා දැන් අපි දකිනවා මේ ගම් වතුරෙන් නා යෑමෙන් අවතැන් වූ පිරිස වෙනුවෙන් බොහෝ දෙනෙක් Tamanගේ ශක්තිමත් දෑත් එකතු කරලා තියෙන විදිහ අපිට දකින්න පුළුවන්කම තියෙනවා. දැන් වියලි ආහාර, අත්‍යවශ්‍ය ආහාර, පානීය ජලය මේ හැම දේම එකතු කරලා දෙනකොට අපි තවත් වැඩසටහනක් ආරම්භ කරලා තියෙනවා. දරුවන් වෙනුවෙන් පාසල් පොත් අවශ්‍ය කරන ද්‍රව්‍යයන් මේ පාසල් දරුවන් වෙනුවෙන් අවශ්‍ය කරන දේවල් බෙදලා හදලා දෙන්න. ඒ නිසා ඉතින් යා යුතු තැන් තියෙනවා නම් එහෙම නැත්නම් මෙන්න මේ අයට මේවා අවශ්‍යයි කියලා කියන්න තියෙනවා නම් අපිට වැඩිදුර තොරතුරු දැනගන්න අපිට කතා කරන්න. අපි සූදානමින් ඉන්නවා දරුවන් වෙනුවෙන් මේ දේවල් බෙදලා දෙන්න. ඒ නිසා ඉතින් අපිට කතා කරන්න අපි දුරකථන අංකය සඳහන් කරන්න 077 23 50 100 077 23 50 100 කියන දුරකථන අංකයට අපිට කතා කරන්න. අපි සූදානම් පාසල් දරුවන් වෙනුවෙන් මේ කියන අවශ්‍ය කරන ද්‍රව්‍යයන් ඔබට ලබා දෙන්න.